මේ තියෙන යාළුවනේ අපේ සුදුගේ දෙවෙනි අවුරුදු උපන්දිනේ. ඉතින් ඔයාලට පේන්නේ මේ ලොකේෂන් එක පොඩ්ඩක් වෙනස්. ඉතින් මේ අපි කලින් හිටපු තැන කලින් හිටපු පුංචි ගෙදර තමයි අපි ඒ දවස්වල මේ වීඩියෝ එක කරගත්තේ. ඉතින් අපේ ගාව පුංචි වීඩියෝ ක්ලිප් ටිකක් තමයි තියෙන්නේ. මොකද අපි එතකොට මේ channel කිසිම දෙයක් පටන් අරගෙන තිබ්බේ නැහැ. අපිට පස්සේ බලන්න පුළුවන් වෙයි කියලා හිතලා අපි මේ වීඩියෝ කරගත්තේව තමයි අපි දැන් මේ ඔයාලත් එක්ක බෙදාගන්නේ. ඉතින් මෙන්න මෙහෙම තමයි අපි සුදුගේ දෙවෙනි උපන්දිනේ සැමරුවේ. Awalnya dulu dah di sini. Amma kawan. Ada amma kawan. Kita akan orang kan. keren ya. Kan. Dari. Ini bisa tuh, ini dia kena huruf ya. Ayo. Ini පාට ගොඩක් තියෙනවා මේ පාරේ. මුදේ රොකක් තියෙනවා. Iya. Tapi deh.